ආයිබෝවන් මහුම් පියසෙත ආදරයෙන් පිළිගන්නවා. මගෙන් බොහෝ දෙනෙක් ඉල්ලීම් කරලා තිබුණ ඉල්ලීමක් තමයි අද මම ඉෂ්ට කරගෙන යන්නේ. ඉල්ලීමට වඩා ගොඩක් වෙනස් දෙයක්ත් එක්ක තමයි කියලා දෙන්න කියලා හිතුවේ. එකම උපකරණයක් මම කරන්නේ. නමුත් මේක වෙනස් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම මේක එකම පැටර්න් එක තමයි තියෙන්නේ. නමුත් දැන් මේක මම අහලා තියෙන ඉටරෙදි වලින් ගණකම ඉටරෙදි වලින් පෙන්සිල් කේස් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. Tamanට අවශ්‍ය උපකරණ දාගන්න පුළුවන්. මේක ප්‍රමාණය වෙනස් කරලා වෝටර් බෝටල් එකක්, ඩ්‍රින්ක් බෝටල් එකක් විදිහට ගෙනියන්න විදිහට මේක මම අහලා තියෙන්නේ. ඔයගලන්ට පැහැදිලි ඇති. මේකත් අපි සාමාන්‍යයෙන් ගණකම ඉටරෙදි මැටීරියල් එකක් තමයි මේකත් මහලා තියෙන්නේ. මේක සාමාන්‍ය රෙඩ් එකකින් මහලා තියෙන්නේ. මේ ඔක්කොම මේ විදිහටයි. ඉතින් අපිට මේක පෙන්සිල් කේස් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට පැහැදිලි ඇති. නැවත අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. මේස උඩ තියෙන පෙන් හෝල්ඩ් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මම කියලා දෙන්නම්. මේක මෙහෙම කරපුවාම අපිට දරුවන්ට ඉස්කෝලේ යනකොට මේක දැන් අමතක වෙනවා. සමහර පෑන්සල් ගත්තාම අපි මේක මෙහෙමම ඇරලා අපිට මේ ටික මේකට දාලා පෙන් හෝල්ඩ් එකක් විදිහට මේසේ තියාගෙන මේ විදිහට වැඩ කරන්න පුළුවන්. ඉතින් බලමු අපි මේක කොහොමද කරන්න කියලා මුල සිටම. ඉතින් මම මේකට පාවිච්චි කරන මැටීරියල් ඕනම මැටීරියල් එකක් ගන්න පුළුවන්. ගණකම වැඩි මැටීරියල් එකක් ගත්තා නම් හොඳයි. දැන් ඕගලන්ට දැන් ගෙදර ඉතුරුලා තියෙන රෙදි කෑලි වලින් මේකේ පොඩි රෙදි කෑල්ලක් තමයි යන්නේ. මේ වගේ මැටීරියල් ගන්න පුළුවන්. ඊට පස්සේ වෙනද වගේම zipper ඕන වෙනවා. ඒත් එක්ක කොලර් ස්ටිප් එක. ඔයාලට හොඳට බැලුවොත් පේන්නේ පේපර් ස්ටිප් එක නෙමෙයි කොලර් ස්ටිප් එක. මේක ටිකක් ඝනකමයි. නැත්තම් ඝනකම පේපර් ස්ටිප් එක දාන්නත් පුළුවන්. මේ කොලර් ස්ටිප් එක දානවා නම් ගොඩක් හොඳයි. මේ ඝනකමට තිබුණම තමයි මේක ලස්සන. ඉතින් බලමු ඒත් එක්ක වෙබින් කෑල්ලක්. මේවා සිපර් ගන්න තැන් වල තියෙන වෙබින් කිල්ල කිව්වම දෙනවා වෙබින් කෑල්ලක්. ඊට පස්සේ සිපර් හෙඩ් එකට මේකට මැච් වෙන විදිහට ගන්න පුළුවන්. මගේ ළඟ දැනට තියෙන මේ පාට දෙක විතරයි. ඒක නිසා මම අද මේක පාවිච්චි කරනවා. ඉතින් බලමු අපි මේකට බ්ලොක් එකක් පොඩි බ්ලොක් එකක් හදාගන්න ඕනේ. ලේසි ඒක. බලමු අපි බ්ලොක් එක හදාගන්නේ කොහොමද කියලා. සාමාන්‍ය කොලයක් කරන් මෙන්න කොලේ දෙකට නමන්න. දෙකට නමලා මේකේ උස මන් ලකුණු කරලා තියෙනවා අඟල් 10ක්. උස අඟල් 10ක් ලකුණු කරලා තියෙනවා. මෙතන ඉඳන් සම වෙන්න අඟල් 10මාරයි උස. මේ නැම්මේ ඉඳන් මේක නමලා තියෙන්නේ. නැම්මේ ඉඳන් මේ පැත්තට අඟල් 4මාරක් ලකුණු කරලා තියෙනවා. ඊට පස්සේ කරන්න ඕනේ මෙතන ඉඳන් අඟල් මේ උඩ ඉඳන් අඟල් 4ක් ලකුණු කරන්න. පැහැදිලි ඇති. අඟල් 4යි මේ පැත්තට මෙතන ඉඳන් අඟල් 1මාරක් අඟලක් ලකුණු කරන්න. අඟලක්. ඊට පස්සේ මේ මුල්ලේ ඉඳන් හිම රේඛාවක් ඇඳලා මේ පැත්තට ලකුණු කරන්න අඟල් 1.3 කාලක්. පැහැදිලි ඇති. ඊට පස්සේ අපිට තියෙන මේක මේ විදිහට ඇඳලා උපා ගන්න තියෙනවා. මේක ඔයගලන්ට කාඩ්බෝඩ් එක කරගන්නත් පුළුවන්. මම මේක කොලයක කරේ. විදිහට තියෙන්නේ. මේක දිගේ එරියම මේ විදිහටයි තියෙන්නේ. බ්ලොක් එක හදාගත්තට පස්සේ මේ කොටසින් රෙදි කොටස් දෙකක් කපා ගන්න ඕනේ. රෙදි කොටස් දෙකක් කපා ගන්න. දැන් මේකට මම ලයිනින් වලටත් මේ රෙද්දෙන්මයි ගත්තේ. ඔයගලන්ට ඊට වඩා ඝනකම අඩු එකක් ගන්නත් පුළුවන්. නමුත් මම මේ රෙද්දෙන්මයි ගත්තේ. ඒ කියන්නේ මේකෙන් කොටස් දෙකක් කපන්න ඕනේ. කොලර් ස්ටිප් එකෙන් ඉන්ටර්ෆේසින් කියලාත් කියනවා. ඉන්ටර්ෆේසින් එකෙන් කොටස් දෙකක් කපා ගන්න ඕනේ. අඟල් 3ක් දිග වෙබින් කෑල්ලක් මේ කෙලවරවල් මම පුච්චිලා තියෙන්නේ. අඟල් 5මාරක් දිග අඟල් 1.1 පළල
කොටසක් කපා ගන්න අපි කපාගත්ත රෙදි කොටසට සමාන පාටකින් ගන්න. ඒත් එක්කම අපි මේ සිපර් එක කපා ගන්න. සිපර් එක සම්පූර්ණ සිපර් එකක් නෙමෙයි. ඔයාලට හොඳින් බැලුවොත් පේනවා සිපර් එකෙන් එක කොටසක් තමයි මම මේක අරන් තියෙන්නේ. ඒකෙන් කොටස් එකක් කපා ගන්න ඕනේ. බලන්න අඟල් 27ක් මාරක් වගේ කපා ගන්න මේකෙන් කොටසයි. ඊට පස්සේ සිපර් හෙඩ් එකක් තමයි ඕන වෙන්නේ. අපි බලමු දැන් මේක මහන්නේ කොහොමද කියලා. වගේම අපි මේ රෙදි කොටසට මේ ඉන්ටර්ෆේසින් එක තියලා අයන් කරගන්න. අයන් කරගත්තට පස්සේ තමයි අපි මහන්න පටන් ගන්න ඕනේ. සිපර් එකේ අපි මේ සිපර් එකේ හොඳ පැත්ත තියන්නේ අපි මේ කොටසේ හොඳ පැත්තට. බලන්න මෙහෙම තියෙනවා. තියලා ඉවර වෙලා අපි මේකත් මෙහෙම තියාගන්නත් පුළුවන්. නැත්නම් අපිට මේක ඉස්සෙල්ලා මහලා පස්සේ මේක තියලා මහ ගන්නත් පුළුවන්. බලන්න මම මේ මහන විදිහටම තමයි මේ අල්පනිති ටික ගහලා තියෙන්නේ. ඔයගලන්ට පේනවා ඇති මෙන්න මෙතන මම මැදම කරලා තියෙනවා. ඊට පස්සේ මම මේ වෙබින් කෑල්ල දෙකට නමලා වෙබින් කෑල්ලෙත් මැද මාක් කරලා තිනවා. ඊට පස්සේ අපි මේක මේ පැත්තෙන් හරියට මැදට හිටින්න තියලා අල්පනිතක් ගහගන්න. එතකොට ලේසි මේක මහගෙන යන්න. මෙහෙම තියලා මෙතනත් අල්පනිතක් ගහගන්න. ඊට පස්සේ තියෙන්නේ ඔයගලන්ට මේක දිගට මහගෙන යන්න. මහගත්තට පස්සේ අපි මෙන්න මේ ෂිපර් එකේ විතරක් ෂිපර් එක විතරක් මෙන්න මේ රවුම් වෙලා තියෙන කොටස රවුම් කරලා මහන කොටස අපි පොඩ්ඩක් කට් මාක් දාගෙන යන්න. මේ විදිහට ෂිපර් කොටසට විතරයි දාන්නේ මේ රවුම් හැඩේ ගන්න තැනදී විතරක්. විදිහට තමයි අපි මහගත්ත කොටස තියෙන්නේ. ෂිපර් කොටස අරලා තියෙන්නේ. ඊට පස්සේ අනිත් කොටස මෙහෙම තියලා පැහැදිලිව තියගොල්ලන්ට මෙහෙම තියලා මේ පැත්ත හරවන්න. මේ පැත්ත හරවලා මේකේ මෙහෙම ගානට වටේටම මහගෙන යන්න තියෙන්නේ. දැන් අපි මේ විදිහට මූට්ටු කරලා තියෙන්නේ. ඔයගලන්ට පේනවා ඇති. ඊට පස්සේ මෙන්න මේ හැඩ වෙන තැන්, කර්ව් වෙන තැන් පොඩ්ඩක් කපන්න. මැහුම ළඟටම කපන්න එපා. සාමාන්‍යයෙන් පොඩ්ඩක් වටේටම මේ වෙබින් එක ළඟ කපන්නත් එපා. ඊට පස්සේ අපි මේක අනිත් පැත්ත හරව ගන්න ඕනේ. බලන්න මේක තමයි මේක හොඳ පැත්ත. හොඳ පිට මේක කන පිට මම පොඩි මාක් එකක් දාන්නම්. ඊට පස්සේ අපි මේකේ දැන් තමයි සිපර් හෙඩ් එක දාන්න ලෑස්ති වෙන්නේ. මෙන්න තියලා මේක මම දාන හැටි ගොඩක් සැරයක් කියලා තියෙනවා. ඒ විදිහට මේක මෙන්න දා ගන්න තියෙන්නේ. ඊට එහෙම දාගන්න. දාගෙන අල්පිරිත්තක් ගහගන්න මේ කෙලවරට. මොකද දැන් අපි මේක ආපහු අනිත් පැත්ත හරවන්න ඕන නිසා. ඊට පස්සේ තමයි මේක මෙහෙම අනිත් පැත්ත හරව ගන්න. අපි මේක අනිත් පැත්ත හරව ගත්තට පස්සේ අල්පෙනිත ගලලා අපි මේ පැත්තෙන් කන පිටි පැත්තෙන් මම ගහනවා. ඊට පස්සේ දැන් මේකේ දිග කොට ඇවිල්ලා තියෙනවා නම් මේක ගානට තියලා මෙහෙම ඊට ගානට කෙලින් හිටින්න කපන්න.
බලන්න දැන් මේකේ මෙහෙම තියලා ගත්තට පස්සේ මෙහෙම තිබ්බට පස්සේ අපි මේකේ මැද තමයි මම මේ මාක් කරලා තියෙන්නේ. මාක් කරලා හරියට බලන්න මෙන්න මේ මෙතනට මේක තියලා හරි ගස්ස ගන්න. අඟල් කාලක් තියලා තියෙ රේඛාවක් යන ගන්න මේ. එතකොට ඔයාලට මම මේක ගොඩක් පැහැදිලි වෙන්න මෙහෙම කරන්නේ. අඟල් කාලක රේඛාවක් මම ගහලා තින්නේ. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ මම ඔයගලන්ට පැහැදිලි කරන්න මේ ලේසියට මම මේක හරි ගස්ස ගත්තේ. අඟලේ කාඩ්බෝඩ් කොටුවක් කපලා මෙන්න මෙතන ඉඳන් අපි ගහපු රේඛාව ළඟ ඉඳන් මේ විදිහට ඇඳ ගන්න. ඊට පස්සේ අපි මෙන්න මෙතන හරි මැදට මේ සිපර් එකේ හරි මැද තියලා අපි ගහගත්ත රේඛාව දිගේ මහන්න. සිපර් එක ළඟට රිවර්ස් මහමක් දාන්න. ඊට පස්සේ අපි ඊපස්සේ ඔයාලට පුළුවන් මෙතන ඕලොක් කරලා දාන්න. නැත්නම් අපිට පුළුවන් මේ වගේ අර මම කපාගත්ත පටිය මෙහෙම නමලා මෙතනට සම්බන්ධ කරලා මහගන්න. හරස් පටිය මම මුට්ටු කරලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මේක හරියටම මෙහෙම නමාගෙන මෙතන ඉඳන් මෙහෙමක් ගන්න. මේක මහලා ඉවරයි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක මේ මෙතන මෙහෙම තියලා මැහුමක් ගහන්නත් පුළුවන්. මැහුමක් කියන්නේ හෑන්ඩ් නීඩල් කරන්න. ඊට පස්සේ මේක අනිත් පැත්ත හරව ගන්න තියෙනවා. මේ විදිහට තමයි අපි මහගත්ත කේස් එක තියෙන්නේ. ඔයාලට වද පාඩමේ මොන හරි ගැටලු තියෙනවා නම් කෝල් කරන්න පුළුවන්. ඒ වගේම යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. මොකද මේක ගොඩක් වැදගත් වෙන පාඩමක් අද මම කියලා දුන්නේ. ඔෆිස් යන කෙනෙකුට ඕන කෙනෙකුට පාවිච්චි කරන්න පුළුවන් දෙයක්. ඉතින් මේක ගැටලු තියෙනවා නම් මට නැවතත් කියන්නේ කෝල් කරන්න පුළුවන්. මේකේ අදහස් සහ ඔයගොල්ලන්ගේ යෝජනා කමෙන්ට් කරන්න පුළුවන්. වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. තවත් මේ වෙනම පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්.